राज्य सेवेट बेंदुनु हेम गेदरटम डायलॉग होम ब्रॉडबैंड विद इन सुविशेषी डेटा पैकेज नवलक्स विटामिन ई समगेन सांदरमैन दितुलन मोहनाक वित्ति करुटा एपला बेनवा मीलांग नडुवारे ओत्तंबर पासेंदर खाल दमनवा हाईसे पनस्पहे विसियक मही रणसिंह नायन सत्सर वीरसेकर ස්වාමිනී අගතියටපත් පාර්ශව වෙනුවෙන් මම පෙනී සිටිනවා ස්වාමිනී. ස්වාමිනී විත්තිකරුගේ පාර්ශව වෙනුවෙන් මා පෙනී සිටිනවා ස්වාමිනී. ස්වාමිනී මම නඩුවේ නීතිමය කාරණා මෙන්ම සිද්ධිමය කාරණා මෙම ගරු අධිකරණයේ ඉදිරියේ ඉදිරිපත් කිරීමට සුදුසුයි මම සිතනවා ස්වාමිනී. ස්වාමිනී මේ නිසා එම නීතිමය කාරණා සහ සිද්ධිමය කාරණා මෙම ගරු අධිකරණයේ ඉදිරියේ ඉදිරිපත් කිරීමට මෙම ගරු අධිකරණයේ අවසර පතනවා ස්වාමිනී. අවසර. ස්වාමිනී මම නඩුවේ මෙම අගතියටපත් පාර්ශවයේ ස්වාමිනී ගමේ संगीत संदर्शन संविधान करना स्वामी एम संगीत संदर्शन अदीन दिन हतक गीतन स्वामी पवत्ती मठ सीएल करण कारण कटियोत् संविधान करलती बिना स्वामी एवगेम स्वामी मेम संगीत संदर्शन मे गमे मेन्म असलवासी गंबल विशाल जनकायक स्वामी भूम खमेत्ते आशा नुनंदेन सिंह मेम संगीत संदर्शन सीएल वेडकटियुत इतामत्म सार्थक विद्यार स्वामी मेवन निमावेमीन मोहतक स्वामी मेम सखकर स्वामी इताम देश सागत स्वामी मेम संगीत संदर्शन पेवत्म वेलक्ट खड़ा कपाल किरीमठ स्वामी देश सागत कटयत कर्मी सिद्धवा स्वामी एना रुपया पनास दासकट अधिक वटनाकमकुत स्वामी नाम पूर्व स्वामी मुलुमणि गिनी तब विनाशकर्ल बिना स्वामी मेम सखकर स्वामी मेम सीएल कटियुत मे खड़ा कपल कार्य क्रिया कटियुत करानी स्वामी तम सगयान पीरसद एक करगे स्वामी एना स्वामी मऊ नीति विरोधी राष्ट्रीय समागम का स्वामी नियोजित कटियुत करण भाव स्वामी मामे गरु अधिकरण धन्यवाद स्वामी श्रीलंका दंड नीति संग्रह अपराध नडिदान संग्रह प्रकार स्वामी मऊ अपराध में वरदा कराती सिद्ध कराती भाव स्वामी मामे गरु अधिकरण गौरवपूर्वक धन्यवाद स्वामी स्वामी एक दसु हत अंक अपमानते स्वामी दर एक आ एक स्वामी उदाहरी में ननतुर्व नवत नडुभाग संधा स्वामी गेन्वागण पुलवंदीन सखे स्वामी मेम सख करगण स्वामी अपीट तिबेन मेम नडुवे साक्षिकर अंट एवगेम विंदते अंट स्वामी यमगिन बलपैमक मोहिसी नतिकर किल स्वामी अपीट सखे अक्तिबेन स्वामी एवगेम गर स्वामी दाहतर तुन उपमत सिटिन काले तुल स्वामी नवत अपराध में कटयुत्तक मऊ निर्तवे किल स्वामी मोहि पेर वरदी समग स्वामी अपीट बरपत्र सत्या उद्गतला दीना स्वामी एवगेम दाहतर आ स्वामी सिधुकति वरदे बरपतल कमाणु स्वामी महजन कलमी मतवीमे बरपतल अवधान मक्ति बिना स्वामी मुखद गमे जनता भूम खमेत्न आशावेन बलंगिन स्वामी मेम संगीत संदर्शन नरभीम स्वामी एवं पशुमीमकाई स्वामी मेम सखकर मे कड़ा कपल तारी क्रिया सिधुकर एमनिषा स्वामी जनता वट मेम सखकर कर स्वामी देश तरहक्ति बिना स्वामी एमनिषा मोह मुदाहरी हो स्वामी अददवसे स्वामी विशाल जन कलमीम अतिवी हकी बवट स्वामी बरपतल तत्व यमनिषा स्वामी मामे गरु अधिकारी धन्वासी स्वामी अद दिने यदि स्वामी मेम सखकरुट एपलबादीम संबंधी स्वामी विरोधतावे पवतीन भवत औम वशे स्वामी मेम संगीत संदर्शन पवत्व अवसन वन तुर्वत स्वामी मेम सखकरुट एपलबा नुदी सिरीमट काटितु कर्णमेन स्वामी अपमने स्वामी स्वामी मेम नडुवे मागे सेवादायकया अनिसि वरदकट हो चोदनावकट यटत् क्रीमे अभिलाषे हितामता सलसुम सहगतव करन लद्दक बवट गरु अधिकरणये इदिरिये करुणु दक्वा सिटीमट अवसर इल्ला सिटिनवा मेम नडुवट अदाल परीक्षण अवसान कर नोमति बेविंद सककरुट एरहिव चोदना किसिवक ओप्पुवी नोमति बेविंद मागे सेवादायकयट विरुद्धव पेरवरदि किसिवक वार्ता नोन बेविंद परीक्षण अवसन वन तुम ओनेम एपकुंदेशिकट यटत् एपलबा दिनमेन मेम गरु अधिकरणयेन गौरवपूर्वको इल्ला सिटिनवा මම යනවා ලොකි මම යනවා මං ගිහිලා බලන්න ඕනේ අපේ කොල්ලට මොකද උනේ කියලා අනිත් එක මේ පොල්ල කුරුට්ටන්ට පුළුවන්ද මේ උසාවිය වල පොලිසිය ගිහිලා හැප්පෙන්න තාත්තේ මෙතන හිම ප්‍රශ්නයක් නෙමෙයිනේ තියෙන්නේ
අද මල්ලිව උසාවි දානවා. අනිත් එක මේ හැමෝම එතනට ගිහින් ඉන්නේ. තිසංකත් ඉන්නවනේ. එයාලා බලයි තාත්තේ තාත්තා උදෙන්ට ගිහලා නිකන් වරුවට අසනීප වෙන්න එපා. අනේ ඔය තාත්තේ. තාත්තා දැන් කලබල කරන්න එපා. අනිත් එක තාත්තා ගියොත් අයියා උනත් බය වෙයි. ඊට පස්සේ මේ අපිටත් බලන්නේ මේ මොකටද තාත්තා වෙව්වේ කියලා. නිකන් අපරාධන තාත්තේ. අයියා ගොනත් හිතට ඉදලා දෙන වෙලාවනේ. ඉතින් බම් මගේ හිතට ඉදලා නැද්ද? ඌ මගේ පුතා. මං ඌව අමාරුවේ වැටිච්ච වෙලාවෙ මං ඌගේ ළඟ ඉන්න ඕනේ. සාලි මහත්තයා මොකද කියන්නේ මේකට? ඈ? මේමයි සේනක මහත්තයා. සේනක මහත්තයා කලබල වෙන එක සාධාරණයි. ඒත් තව ප්‍රශ්නයක් තියෙනවනේ. සේනක මහත්තයා ඉන්නේ අසනීපෙන්නේ. එතකොට අර ළමයි ටික ඔක්කොම දැන් උසාවියට ගිහිල්ලා නේ ඉන්නේ සේනක මහත්තයා. ඈ? එතකොට මේ ළමයි මේ ප්‍රශ්නේ පිටිපස්සෙන් ඉන්නවනේ. ඈ? මේ ළමයි සේනක මහත්තයට ඕක නොකිය හිටියේ සේනක මහත්තයා අසනීප නිසා. ඒකනේ තාත්තා කියන්නේ. ඔය නයනගේ තාත්තා කියන තරම් ලොකු දෙයක් සිද්ධ වෙලා නැහැ. පොලිසියෙන් ඇවිල්ලා මල්ලිව එක්කගෙන ගිහින් තියෙනවා. එතකොට ඉතින් ඔය වගේ ප්‍රශ්න වලදී කොහොමද උසාවි දානවනේ තාත්තේ? එහෙම කොහොමද මම නිකන් උසාවි දාන්නේ? මෙතන සාක්ෂියකුත් තිබිලා තියෙනවානේ. ඒකනේ පොලිසිය රැක් තියාගත්තේ. නැත්නම් ඉතින් නිකන් කට උතර අරගෙන ඉවනවනේ. මේක ලොකු කේස් එකක්. මේක ලොකු කේස් එකක්. මම දන්නවනේ ඉතින් ඕකුන්ගේ හැටි. ඔවුන් අනිවාර්යයෙන්ම මේ කේස් එක තද කරනවා. මං එතෙන්ට යන්න ඕනේ. මට එතෙන්ට යන්න ඉඩ දීපන් ලොක්කේ. හරි හරි තාත්තේ. තිසංක, රංජන් අයියලා පොලාලා ඒ ඔක්කොම එතන ඉන්නවනේ. තාත්තා නිකන් කලබල වෙන්න එපා. අනිත් එක වෙන කාට නැතත් තිසංකට උතන යමක් කමක් තේරෙනවනේ. එයා හොයලා බලලා වැඩ ටික කරයි. ඔව් ඔව් සේනක මහත්තයා. මේ සේනක මහත්තයා. කලබලයට හේදුවන්න ඕන නෑ. සේනක මහත්තයාට අසනීප වුණොත් එහෙම මහේ දරුවත් අපිට දොස් කියයි. තාත්තෝ එහෙ එව්වයි කියලා. අනේ ඔය තාත්තේ. අපි හැමෝම කියන්නේ තාත්තා ගෙදරටලා ඉන්නකෝ. අනික අයියා හවුස්සේ ගෙදර එයි. එතකොට මේ ප්‍රශ්න ඔක්කොම ඉවරයිනේ. හැබැයි බැරි වෙලාවත් නටුවක් දැම්මොත් එහෙම තාත්තේ වැට් එක බලන්න. මොකද තාත්තට නියෝග වෙන අවබෝධ තියෙන්නේ. හරි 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 කවන්නෑ. උඹලා කියන හින්දා මම ඉන්නම්. මම ඒක බලා ගන්නම්. හැබැයි මගේ ළමයාට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් උඹලා සේරමත් එක්ක එකක් බලා ගන්න. ගරු අධිකරණයේ මගින් දැඩි කොන්දේසි මත විත්තිකරු වෙත ඇප ලබා දීමට තීන්දුව කර තිබෙනවා. මුදලින් රුපියල් ලක්ෂයකුත් ලක්ෂ 5 බැගින් වූ ශරීර ඇප දෙකකුත් නියම වෙනවා. ඒ වගේම විත්තිකරුට සංගීත සම්දර්ශනයේ පරිශ්‍රයට ඇතුළු වීමත් මෙම අගතියට පත් පාර්ශ්වයේ සමාජිකයන් හමු වීම සහ දුරකථන ඇමතුම් ලබා දීමත් සංගීත සම්දර්ශනයේ සඳහා මොනෑම් හෝ අයුරකින් සම්බන්ධ වීමත් සපුරා තහනම් බවට නියෝග කරනවා. මීළඟ නඩුවාරය නොවැම්බර් මාස 7 වෙනි දිනට කල් තබනවා. යකෝ ගහෙන් ගෙඩියන්න වගේ රුපියල් ලක්ෂයක්. අනේ වන්දෝ මේ මාව වෙවුලනවා තිසංකයි. පොකට් එකට ෆිට වෙන new axe ticket perfume. කද්දරංජන් අයියේ උනේ ඈ මොකක්ද දැන් ලෝයි කියන්නේ දැන් ශරීරය පැන්න අපිට උනත් දෙන්න පුළුවන් නේ බං ඇයි බං පොලා උඹට ඇහුන්නේ නැද්ද ශරීරප කතාවක් නෙවෙයි ඒක අපි කාට උනත් කියන්න පුළුවන් නේ ප්‍රිය ලක්ෂයක් ඕනේ බං මුව ගෙදර ගෙනියන්නේ මට සිර වෙනවනේ ඉතින් ප්‍රිය ලක්ෂයක් කොහොමද මිත්‍රික්මන්ට අපි වහන්නේ ඈ කනේ බං කියන්නේ එකපාර කොහොමද බං ඒ වගේ කරක් වන්නේ රුපියල් 10 15000ක් වගේ නම් මොකක් කර ගේවක් ගහගන්න තිබ්බා. යකෝ ගහෙන් ගෙඩියන්න වගේ රුපියල් ලක්ෂයක්. අනේ වන්දෝ මේ මාව වෙවුලනවා තිසංකයි. හරි හරි පොඩ්ඩයි ඉඳාම කලබල කරන්න එතුව බං. මගේ ළඟත් රුපියල් 20000ක් ඇති. ඩාංගු මොකක් කර මේච් එකක් ගහමු. ඉතින් තව පෑ දෙයක් විතර තියෙනවනේ. හැබැයි මොකක් කර කරලා ඉක්මනට මේ සල්ලි හොයාගන්න ඕනේ. අපි ගෙදරටත් කියමු.
දැන් අද ගන්න බැරුණ මොකද වෙන්නේ අද ගන්න බැරුණොත් ඉතින් ඕනෙම උසාවි දවසක ඌව ගන්න පුළුවන් හිට උනත් හැබැයි ඉතින් අප දෙනකන් ඉතින් මහිය රිමාට් ඒ මාර කේස් යන්නේ බං ඒක මේ යయ్యා මගේ වාහනේ පොත තියලා සල්ලි අරගෙන ඉන්නම්මා දැන් මේ වාහනේ පොත තියලා පැයක් ඇතුළත සල්ලි ගන්න උඹට පොලිගාරෙක් ඉන්නවද බෑකින් නෙමෙයි ඉතින් අලුම ගානේ තැන්කිය උත් හෙට උදේටවත් ගන්න පුළුවන් වෙයිනේ නෑ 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 හෙට උදේ විදිහට ඉතින් මටත් මොකක් හරි කරන්න පුළුවන් වෙයි අයියෝ මේක මාරම ගුලක් වුණානේ මේ අපි මේ චිප්ස් හම්බෙලෙමුද ඈ මගින් හම්බෙලෙන්නද යා ඉන්නවද දන්නේ නැහැ අපි කෝල් එකක් දීලා බලමු කතා කරලා බලමු මේ උඹලා පොඩ්ඩක් ඒ වැඩේ බලපල්ලා මගේ යාළුවෙක් ඉන්නවා පොඩ්ඩක් මේ ළඟ මම ඌ හම්බෙලා එන්න කලබල වෙන්න දෙයක් නැහැ මොකක් හරි ගේමක් ගහමු ආයම උතුෙන් කලබල වෙන්න දෙයක් නැහැ තිසංකයි තව පෑ දෙයක් ඇතුළට සල්ලි හොයා ගන්න එපා පරිමුණුත් අපි හෙට උදේ හරි ඇවිල්ලා මූ එළියට ගමු මොකක් කර කර රංජනේ මේ ඔබට මෙතන බලපන් ඩුංගල ගිහින් එන්න ශික් මාර කරුමයක් වුණානේ බම් මේක වැඩක් නෑ බම් කියලා කරුම කියන්නේ හදිස්සියකට උකස් කරගන්නවත් අපේ අතේ කරේ මුකුත් නැහැනේ බං මේක ඉවරයක් කරලා දාන්න නෑ නෑ මේක අදම ඉවරයක් කරනවා හිටපන් දෙලා දින් මොකද දෙලා දින් ආව මහත්තයා වැඩි ඩක්කට මිලාද නැතුව නැතුව ओमेगा लाइन समग एक्वन ऐय जातिये अभिमानयाय नव वैसलीन बॉडी लोशन समट स्वभावयेन्म उरुम नीरोगी बव सह पैपत् बव रकदे नायन හෙලෝ නයන කියපන් මාර කේස් එක කල්පන මහත්තයා අරූට අප හම්බුණානේ බලන්නකෝ මෙච්චර සාක්ෂි තිබිලත් ඌට අප හම්බුණානේ මං නම් හිතන්නේ අරුන් නඩුකාරයාටයි ලෝයස්ලටයි ඔක්කොටම සල්ලි දීලාද කොහෙද අනේ මේ නයනයා බයිලා කියවන්න එපා බං මට කියපන් මොකද්ද ලැබුණ තීන්දුව කියලා අනිත් එක උන්ට කොහෙන්ද යකෝ සල්ලි තීන්දුව කියන්නේ කල්පන මහත්තයා මේ ඌට අප හම්බුනේ මොකද්ද ඔය දැඩි නීති මොකද්ද එකක් යටතේ තමයි අප හම්බුනේ ඌට ආයේ මියුසිකල් ෂෝ වලට යන්නත් බෑ අපේ බල ප්‍රදේශයට එන්නත් බෑ ඒකයි කල්පන මහත්තයා ඌට මියුසික් කරනවා නම් ඉවරයි යා ඌට කිව්වා මේ දැන් රුපියල් ලක්ෂයක් අප සල්ලි බඳින්න කියලා ඊට අමතරව ලක්ෂ 5 ගානේ ශරීර අප දෙකකුත් ඕන නියමයි නියමයි ඒ කියන්නේ නයන අපි හිතපු විදිහටම වැඩේ පත් උනානේ නියමයි ලක්ෂයක් දැන් හොයන්න පුළුවන් වෙන්නේ අර මේ උන් කරපු මියුසිකල් ෂෝ එකේ සල්ලි වලින් උන් ඉන්ස්ට්‍රුමන්ට් ගත්තනේ ඒ ටික වත් විකුණලා තමයි මුව බේර ගන්න වෙන්නේ ඒකත් ඉතින් අදේට කරන්න පුළුවන් ඇයි හරි හරි නයනය ඔතන මොකද වෙන්නේ කියලා මට අප්ඩේට් එකක් දියන්කෝ හරිද මන් තියනවා හරි හරි කල්පනා මොකද වෙලා තියෙන්නේ මොකද වෙලා තියෙන්නේ අල්ම මහත්තයා වැඩි ඩක්කට මිලාද නැතුව නැතුව අරුට අප ලැබිලා හැබැයි දැඩි කොන්දේසි යටතේ මියුසිකල් ෂෝ එකක් කරනවතියා කරන තැනකටවත් යන්න බෑ උකට අනිත් එක කලන ලගේ ඒරියා එක පැත්තේ ඌට යන්නත් බෑ දැන් ඌට මියුසික් නොකර ගෙදෙට්ට වෙලා ඉන්න වෙන්නේ අන මේ නයන කියනවා තැපදෙන ලක්ෂයක් හොයනවනේ අපේ අපි දැන් ඉතින් හොයපන්කො ලක්ෂයක් දැන් ඉතින් මයි කුලුවට ලක්ෂයක් හොයාගන්න නම් ඉතින් මියුසික් බඩු සේරමත් විකුණලා ඔය කොල්ල දෙතුන් දෙනෙකුත් විකුණන්නේ
නෑ නෑ මේ එහෙම වෙන්න දෙන්නේ නෑ ඒ කියන්නේ ඒ කියන්නේ මිලින්ද මෙච්චර කල් වැඩ කරේ උඹේ මුලින්නේ ඔව් මං දැන් වැඩ කරන්නේ මගේ මුලින් අපෝයි බලහන්කෝ මං මොකක්ද කරන්න යන්නේ කියලා හොඳ හොඳ සෙල්ලම් එළි වෙන යාමට එළි වෙන යාමට හොඳ හොඳ සෙල්ලම් मैया संपूर्ण में बैठ लाई कुए में दकीनत मार दू कर मैं मगे पड़ियन कपागा सर आप सल्लेट के दिन मैं उदाऊ मंगन करना सर